වලාකුළු රාජ්‍යයේ තියෙන පුංචි මාලිගාවක ඉන්නවා වගේ. ද රිවර්ස්ටන් ග්‍රෑන්ඩ් හෝටලේ නැගිට්ට ගමන් දකින්න දර්ශනය කොයිතරම් අපූර්වද, කොයිතරම් පින් කරලා තියෙනවද මේ වගේ දර්ශන දකින්න මේ වගේ උදෑසනක. කඳු පන්දිත් එක්ක වෙන්නේ වලාකුළු අපි හරියට අහසේ ඉන්නවා වගේ දැනෙන්නේ. ඉරෙලියත් යාන්තමට වැටිලා සමහර කඳු මුදුන් වලට. මේ උදෑසන කොයිතරම් මනරම්ද. මනරම් උදෑසනක මේ අපූර්වත්වයේ ජීවිතයට එක් කරන්නේ ආදරණීය සොබාදහම. කොන්දේසි විරහිතව ඇසට ප්‍රියදසුන් මවන තැන සිට ජීවත් වෙන්න පිරිසුදු හුස්ම ටික දක්වා කොයි තරම් දේ සොබාදහම අපට ලබා දෙනවාද ටිකක් හිතන්න. මේක තමයි සොබාදහමේ අපූර්වත්වය, චමත්කාරය. මේ අත්දැකීම අපිට ලංකාවේ ලෝකෙ කොහේ ගියත් හැම තැනකින්ම ගන්න පුළුවන් අත්දැකීමක් නෙමෙයි. කොහොම සීමිත තැන් කිහිපයක විතරයි මේ වගේ ඉඩකඩක් ලැබෙන්නේ. ඒකත් මේ වගේ බොහොම සෝද සත්කාරය පිරිච්ච ආකර්ෂණීය තැනක ඉඳලා අපිට විඳින්න තියෙනවා. ඒක හරි වටිනවා. ඒ අපි විඳිනවා. රිවර්ස්ටන් ග්‍රෑන්ඩ් හෝටලේ අවන්හලට මම ඇවිල්ලා ඉන්නේ. ප්‍රධාන අවන්හල තමයි එතන පිහිටලා තියෙන්නේ. උදේ ආහාර ගන්න ලෑස්ති වෙන්නේ. මම අද ඔඩර් කරේ දේශීය ආහාර වේලක්. ඉතින් ටිකක් වෙනස්ම ආහාර වේලක් අද මට ලැබිලා තියෙනවා. ඔබට අවශ්‍ය නම් යුරෝපියන් ආහාර වේලක් එහෙම ඉල්ල ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඉන්දියන් ආහාර වේලක් ඕන නම් ඒත් සකස් කරලා දෙන්න. මේ සුහදශීලී කාර්ය මණ්ඩල හැම මොහොතකම සූදානම් වෙලා ඉන්නවා කියන එකත් මතක් කරන්න ඕන. පේනවද මේ පොලේ අඳුරනවද දන්නේ නැහැ. මේ තියෙන්නේ පිට්ටු. පිට්ටු තම්බලා තියෙන්නේ එහෙම නැත්නම් පිට්ටු ඔතලා තියෙන්නේ එන සාල් කොලයක. මොකද මේ හෝටලය අද මේ විදිහට අපිට මෙතන දකින්න ලැබුණට ඉස්සර මේ පළාතම තිබිලා තියෙන්නේ එනසාල් වගාව. දැන් වසර 10කට 12කට විතර ඉස්සරලා එනසල් වගාව නවත්තලා ඉතුරු කොටස් අක්කර ගණනාවක්ම වනාන්තරයට මුදා හැරලා තියෙන්නේ. මේ විදිහට එනසල් කොලයක ඔතලා ඒකෙම තම්බලා කෑම මේසෙට ආවට පස්සේ වෙනස් රසයක් සුවඳක් සමහරට ගුණයකුත් ඇති පිට්ටු කන්න වර්ග කිහිපයක් තියෙනවා. සිසිලියන් බෝල් එකක් නේද? ප්‍රශ්නේ ඒ කියන්නේ ආහාර අරගෙන ඉවරනකම්ම මේ ප්‍රශ්නෙත් එක්ක තියෙනවා නේද? කොහොමද සුදී? එතනත් කරි එකක් තියෙනවා. ඊට අමතරව පොල් කිරි තියෙනවා, කට්ට සම්බෝල තියෙනවා, පොල් සම්බෝල තියෙනවා, පරිප්පු ව්‍යංජනයක් තියෙනවා. කැමති විදිහකට ඉතින් පිට්ටු කන්න පුළුවන්. ඔබට මතක් කරන්න තියෙන්නේ මේ මෙතන තියෙන විශේෂත්වය මේ රසවත් සුවඳවත් ආහාර වේලත් අපිට ලැබෙනවා වගේම ඒක රස විඳින තියෙන පරිසරයත් හරි වෙනස්. මෙතෙන්ට මට තුන් පැත්තකින්ම පේන්නේ පරිසරය. හරියට මම එලිමහනේ ඉඳගෙන ආහාර ගන්නවා වගේ හැඟීමක් දැනෙන්නේ. වටේටම තියෙන වීදුරු, ඒ වීදුරු දොරවලුත් අරගත්තාම හොඳ සීතලකුත් දැනෙනවා. ඒත් එක්කම වටපිටාවේ තියෙන
සිරිය අසිරිය බලන ගමන්ම සෝබාදහමට ලං වෙලා ආහාර ගන්න හැකියාවක් තියෙනවා. අනුසාල් කොලේ අතර තිබුණු සැනති වෙනස් අමුතු රසයක් දැනෙනවා. මේ රස විඳින්න නම් ද රිවර්ස්ටර්න් ග්‍රෑන්ඩ් වලටම එන්න ඕන. මීට පෙර ආතුවත් අපි වැඩසටහන් පෙළක් ඉදිරිපත් කළා. ඒ කරෙත් ද රිවර්ස්ටර්න් ග්‍රෑන්ඩ් හෝටලේ ඉඳලාමයි. ඉතින් හෝටලේට ලැබුණු ප්‍රතිචාර බොහොම ඉහළයි කියලා මට සභාපතිතුමත් ඒත් එක්කම මේ ආයතනයේ මැනේජර් විදිහට කටයුතු කරන ඒ වගේම ප්‍රධාන සුපවිද්‍යාල විදිහට කටයුතු කරන වරුණ මාත් එක්ක වරුණද මෙතන ඉන්නේ. වරුණ පොඩ්ඩක් එන්නකෝ අපිට මේ කියන්න කොහොමද වැඩසටහනත් එක්ක ලැබුණු ප්‍රතිචාරات එක්ක මේ සමහරු මේ අර මට එදා ලබා දුන්න මින්ට් පානය ගැන කතා කරා කියලා. වශයෙන්ම ඒ වෙලාවේ ඒක වුණාට පස්සේ ගොඩක් ආපු අය කිව්වා මේ මින්ට් ඩ්‍රින්ක් එක තරංගට ඔයගොල්ලෝ දුන්න මින්ට් ඩ්‍රින්ක් එක අපිටත් ඕනේ. එතකොට පීසා එක ගැන පීසා එකත් ගොඩාක් අය ඇහුවා. ඒක හදන විදිය ඇහුවා, රෙසිපි ඇහුවා. ඇත්ත වශයෙන්ම අපිට ගොඩාක් දුරකථන ඇමතුමුත් ආවා ඊට පස්සේ. ඒ කියන්නේ වැඩසටහනේ පස්සේ ආපු හුඟක් අය ඒ වැඩසටහනේ දැකපු ආහාර ගැනත් කතා කරලා තියෙනවා නේද? ගොඩාක් විදියට ඒක ඇහුවා. ඊට අමතරව මේ බලන තැන් ගැන ගොඩක් අපෙන් විස්තර ඇහුවා. මොකද ඒගොල්ලෝ හුඟක් දන්නේ නැති ප්‍රදේශයක් මේක. ඉතින් ඒකෙන් පස්සේ ඒගොල්ලෝ හුඟක් ආවා. ඒගොල්ලෝ ආසයි තුන ඒගොල්ලන්ට එන්න මේ ස්ථානෙට. ඊට පස්සේ අපේ හොටෙල් එකටත් ඒ වගේ ගොඩක් අය ආවා. ඒගොල්ලෝ ඇවිල්ලා ගොඩාක් ඇත්ත වශයෙන්ම මේ ප්‍රතිචාරත් හොඳයි ඊයින් පස්සේ අපිට. අපිටත් එහෙම තමයි අතන වැඩසටහනට කතා කරන ගොඩක් අය ඉන්නවා. ඒගොල්ලොත් මේ ලස්සන තැන ගැන මෙතෙන්ට ආවයි කියලා පස්සෙත් අපිට දුරකථන නැමතුම එහෙම දීලා කතා කරන වෙලාවට කියනවා. අනිත් එක වරුණ මේ මෙහෙ අපි හිතන් ඉන්නට වඩා යන්න හුඟක් දැන් තියෙනවා නේද? තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් දවස් ගණනාවක්ම ඇවිදිට හැකි ඒගොල්ලොන්ට. ඉතින් ඒකත් ලොකු වාසියක් ඒගොල්ලොන්ට. මේ ස්වභාවික පරිසරයට අමතරව ඒ වගේ තැන්වලට යන්න ලැබීමත් ඒ වගේම මේ කාලගුණය අත්විඳීමට ලැබීමත් මම හිතන්නේ හැමතැනම අපිට ලැබෙන්නේ ඒ වගේ අවස්ථාවල්. මේ අනුව ඒගොල්ලෝ ඇත්තටම වාසනාවන්තයි ඒ වගේ තැනකට. ඔව් අපි ඇත්තටම ඒ ගැන මතක් කරන්න ඕන. හරි වාසනාවන්තයි මේ රටේ අය සංචාරකින් විදිහට එන අයත් වාසනාවන්තයි මේ සෝබාදහමේ තියෙන මේ සුන්දරත්වය විඳින්න එක තැනක ඉඳලා යන්න හුඟක් තැන් තියෙනවා. දැන් වරුණ තවත් ටිකක් මේ කාර්යබහුල වෙනවා. මොකද දැන් තවත් කට්ටියක් ආවා නේද? කට්ටියක් ආවා. ඒ කියන්නේ අපිට හැමතිස්සෙම කට්ටිය එනවා. ඉතින් ඔබතුමා වැඩසටහන දැක්කට පස්සේ ගොඩාක් අය එන්න පටන් ගත්තා. දැනගත්තා රිවර්ස්ටර්න් ග්‍රෑන්ඩ් හෝටලේ ගැන. ඉතින් ඒකට ඔබතුමාලට අපි ඇත්තටම ස්තුතිවන්තත් වෙනවා. මොහොසුදේ අතුරුපස අද පළතුරු ලැබෙන්නේ අතුරුපස විදියට. අතුරුපස ගැන කතා කරනකොටත් මේදී අපිට ඕනම දෙයක් ඉල්ලලා ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේ හෝටලේ තුලම හදන අතුරුපස වර්ග තියෙනවා. ඒත් එක මේ වගේ පළතුරු අවශ්‍ය නම් පළතුරු ඉල්ල ගන්න පුළුවන්. ඔබට කැමති විදියකට සුහද සේවය කිසිම අඩුවකින් තොරව ලැබෙනවා කියන එක නම් කියන්න ඕන. සොබාදහම හා බැඳුණු ඔබේ නවහතන ගැන වගේම ඔබ දන්න මෙවැනි සුඳුරු තැන් ගැන අපට කිව්වොත් අපි සූදානම් එතෙන්ට එන්න. ඒ තැන ගැන හැමෝටම කියන්න. එනිසා අපට කතා කරන්න. සොබා පුල්බුල් තමයි මේ දකින්නේ. මෙයා ශ්‍රී ලංකාවට ආවේනික පක්ෂියෙක්. ඒත් එක්කම මුදු මට්ටමේ ඉඳලා මීට 800ට වඩා ඉහළ ප්‍රදේශවල තමයි දකින්න පුළුවන්. මේ පැත්තේ වගේම විශේෂයෙන්ම හොඩන් ප්ලේට්ස් වල එහෙම දකින්න පුළුවන් කුරුල්ලෙක්. හරි ලස්සනක් තියෙනවා. ශරීරය කහ පාටයි. වැඩිපුරම තියෙන්නේ කහ පාට. ඒත් එක්කම මේ කන් දෙක තමයි කහ පාට අපිට විශේෂත්වයේ බවට පත් වෙන. ඒ නිසාම තමයි මේ ශ්‍රී ලංකා කහකන් කොණ්ඩයා කියන නම භාවිතා කරන්නේත්.
කළු පාටත් පොඩ තැනින් තැන දකින්න පුළුවන්. සුදු පාට දකින්න පුළුවන් කුරුල්ලෙක්. ඉතින් මේ විශේෂතාවත් එක්ක මේ උදේ අපිට මෙයාව දකින්න පුළුවන්. බර්ඩ් වොචින් ආවට පස්සේ දැන් ටිකක් අර ඉරු රැස් වැටෙන වෙලාව සන් බාතින් වලට තමයි ඒගොල්ලෝ වැඩි කැමැත්ත. ටිකක් සෙල්ලම් කරන වෙලාව. මෙයාගේ තියෙන විශේෂත්වය තමයි මෙයාගේ මේ ඇහැ ළඟ ඇහැ වටේට සුදු පාට රවුමක් තියෙනවා. ඒකෙන් තමයි අඳුරගන්න ලේසිම වෙන්නේ. විශේෂයෙන්ම මෙයාට සිංහලෙන් කියන්නේ පෙරදිගු සිතැසියා කියලා. දුම්බර කුරු බෝධිලිමා කියන කටුසු විශේෂය මේ ප්‍රදේශයට ආවේනික කටුස්සෙක්. මෙයාව දැක බලා ගන්න එක හරිම දුර්ලභයි. ඒක තමයි විශේෂත්වය. නමුත් අපේ වාසනාවකට ඔබේ වාසනාවකට අපිට මෙයාව දකින්න ලැබුණා. මේ ඉන්නේ ගෑනු සතෙක්. මෙයාගේ පිරිමි සතා මීට වඩා ටිකක් ලස්සනයි, වර්ණවත්, බෙල්ල වටේට රතු පාට මාලයක් වගේ පොඩි පැහැ වෙනස් වීමක් තියෙනවා. මීට වඩා ටිකක් ලස්සනයි පිරිමි සතා. මෙයා නම් දැන් මේ බිත්තර දාන කාලේ වගේ ඉන්නේ. මොකද අනිත් විශේෂ කාරණාව තමයි මේ කටුසු විශේෂ අතර ඉන්න කුඩාම විශේෂය තමයි අපි මේ දකින්නේ. සාමාන්‍යයෙන් ඔබත් අහලා ඇති, ඔබ දන්නවා ඇති, කටුස්සන් බිත්තර දාන්නේ පොළවේ බිම වලක් කාරලා බිත්තර දාලා ඒක වහනවා. ඊට පස්සේ තමයි ඉතින් පැටව ඇති වෙන්නේ. හැබැයි මේගොල්ලන්ගේ විශේෂත්වය වෙන්නේ මේගොල්ලෝ පොළවේ බිත්තර දාන්නේ මේ ගෑනු සතාගේ බඩ ඇතුළෙම බිත්තර තියාගෙන පැටියෙක් තමයි එළියට එන්නේ. ඒ සමහර විට මේ උණුසුම හා සම්බන්ධ කාරණාවක් වෙන්න පුළුවන්, එක විද්‍යාත්මක කාරණාවක්. නමුත් මෙයාව දකින්න හරි අමාරුයි, දුර්ලභයි දැක ගැනීම. නමුත් ඔන්න වාසනාවකට අපිට දකින්න අවස්ථාව ලැබුණා. එකතු කරගන්න පුළුවන් ක්‍රියාවලියක් තමයි කියන්නේ සංචාරය අතරතුරේ මේ වගේ දෙයකටත් කාලය වෙන් කරගන්න හරි වටිනවා. විඳින්නකො මේ පරිසරයේ මේ ඇහෙන හඬ පවා කොයිතරම් අපූර්වද. අපිට ඇහෙන්නේ වතුර පාරක් පොඩ්ඩක් ගලාගෙන යන හඬක්, කුරුල්ලන්ගේ
විවිධ කිචිබිචියවල් මේ දේවලුත් එක පොඩ්ඩක් පරිසරයට ලං වෙලා පරිසරයේ හදගැස්ම අහගෙන ඉන්න එක හරි වටිනවා. හද බිමේ ඇවිද යන ගමනේ සොඳුරු තැන් වටින තැන් වගේම සංචාරයට ප්‍රිය ඔබට වටින බොහෝ දේ ලබා දෙන්න අපි හැමදාමත් සූදානම්. Travel Map with තරංග අපේ YouTube නාලිකාව වෙත ඔබ ආවොත් බොහෝ දේ දකින්න වගේම Canon කැමරාවක් දිනා ගන්නත් ඔබට පුළුවන්. අපිව subscribe කරන්න. ඔබේ අදහස් කමෙන්ට් එකක් විදියට සටහන් කරන්නත් අමතක කරන්න එපා. අපෙන් සුබ පැතුම් ඔබටත් ජයග්‍රාහකයෙක් වන්නට. ඔබ වෙතගෙන ආවේ Canon, delighting you always. Vision View වීඩියෝ කළුගෝවිල ඔබේ මංගල ඇල්බමය සකසන්නේ සොයා කල වෙතින්දැයි ඔබේ ඡායාරූප ශිල්පියාගෙන් අදම විමසන්න. සොයා කල කළුගෝවිල